අයිබෝන් අද මම මේ වීඩියෝ එකකින් කතා කරන්න යන්නේ D5 එහෙම නැත්නම් 5D concept එක ලොවට හඳුන්වලා දුන් සුපිරි මොලයක් ගැන තමයි අද මම මේ වීඩියෝ එකකින් කතා කරන්න යන්නේ. ඔහු නමින් දේශාන් අමරසිංහ. ඉතින් දේශාන් අමරසිංහ කියන මේ මහත්මයා එහෙම නැත්නම් දේශාන් අමරසිංහ කියන මේ චරිතේ ඇත්තටම ලංකාවේ කොල්ලෙක්. ඉතින් ලංකාවේ කොල්ලෙක් මෙහෙම දෙයකට වෙනවා කියන්නේ ඇත්තටම ඒක මාර්ම ගැම්මක්. ඉතින් මේ 5D ගැන මම පොඩි උදාහරණයක් ඔයගලන්ට කියන්නම්. ඉතින් මේ 5D concept එක කියලා කියන්නේ එහෙම නැත්නම් මේ 5D කියලා කියන්නේ points පහකින් හැදිච්ච පොඩි සංකල්පයක්. ඉතින් ඒකට dream, duty, discipline, dedication, determination මෙන්න මේ පහෙන් තමයි මෙන්න මේ 5D එක හැදිලා තියෙන්නේ. ඒ කියන්නේ D අකුරෙන් පටන් ගන්න points පහක්. ඉතින් මෙන්න මේ විදිහට මේක මේවා හඳුන්වලා දෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේකෙන් අපිට ඇත්තටම මේකෙන් කියලා කියන්නේ ඕගලන්ගේ මොකක් හරි ඕනම රටක ඕනම ආයතනයක ඕනම මිනිස්සෙක් ඒගොල්ලන්ගේ ඩ්‍රීම්ස් achievement කරගන්න විදිහේ ඒ කියන්නේ පහස කියන්නේ ඩ්‍රීම් achievement කරගන්නකොට ඩ්‍රීම් achievement කරගන්න තියෙන ලේසික් සංකල්පයක් තමයි මේ 5D කියලා කියන්නේ. ඉතින් මේක හඳුන්වලා දීලා තියෙන්නේ මේ දේශාන් අමරසිංහ කියන චරිතය. ඉතින් මේ දේශාන් අමරසිංහ කියන චරිතය මම එයා ගැන හොයලා බැලුවා. මොකද මෙයා නිවුස් පේපර්ස් වල එහෙම නැත්නම් මුළු ලෝකෙ ප්‍රසිද්ධ කියන්නේ සුපිරි චරිතයක්. ඒ කියන්නේ අපේ භාෂාවෙන් කියොත් බුලට් එකක්. ඉතින් ඇත්තටම මම එයා ගැන හොයලා බැලුවා. විස්තරාත්මකව මම හොයලා බැලුවා. ඉතින් මෙයා ඇත්තටම මට මෙතන සමාජ මාධ්‍යයේ කියන්නත් බැරි තරම් මෙයා ප්ලෑන්ස් එච්චරකට ප්ලෑන්ස් නිර්මාණය කරලා තියෙනවා. ඉතින් ඇත්තටම මෙයා ඒ කියන්නේ මේ හිටපු සුපිරිම මොලයක්. ඉතින් එයා එක එක ප්ලෑන්ස් වර්ග කියන්නේ ප්ලෑන්ස් වර්ග නිර්මාණය කරලා තියෙනවා. ඉතින් මේ ගෙවල් අදින ප්ලෑන්ස් නෙමෙයි. ඉතින් මෙයා මේවා කරලා තියෙන ප්ලෑන්ස් තමයි සාමාන්‍යයෙන් අපි ගත්තොත් එහෙම ඒ කියන්නේ එක එක ගේම්ස් වල ප්ලෑන්ස් තියෙන්නේ. අන්න ඒ වගේ ප්ලෑන්ස් නිර්මාණය කරලා තියෙනවා මෙන්න මේ දේශාන් අමරසිංහ කියන චරිතය. ඉතින් ඇත්තටම මෙයා ගැන මම විස්තර හොයලා බලද්දි මෙයා නිවුස් පේපර්ස් වල එහෙම නැත්නම් ගොඩක් කතා බහට ලක්වුණු චරිතයක්. ගොඩක් කතා බහට ලක්වුණු කෙනෙක් තමයි මේ දේශාන් අමරසිංහ. ඉතින් ඇත්තටම දේශාන් අමරසිංහ ගැන මම පෞද්ගලික වශයෙන් දන්නේ නැහැ. ඒ වුණාට මම මෙයාව ෆලෝ කරනවා. මොකද මේ මෙයාව ෆලෝ කරනවා මෙයාගේ නිවුස් පේපර්ස් වල ආටිකල්ස් වල මම දැක්කා මෙයාගේ මේ දාලා තියෙන දේවල්. ඉතින් මම ඒව බලලා තමයි මේ වීඩියෝ එක කරන්නේ. ඇත්තටම මෙයා මාරම ගේම කෙනෙක්. ඉතින් ඇත්ත වශයෙන් කිව්වොත් එයා මාරම ගේම කෙනෙක්. ඉතින් ඇත්තටම මේ වගේ කොල්ලෙක් ලංකාවේ ඉන්න එක ගැන පට්ට සතුටුයි. ඉතින් දැන් එයා මම හොයලා බලද්දී එයා දැන් විදේශගත වෙලා ඉන්නේ. ඉතින් ඇත්තටම මේ වගේ චරිතයක්ට මොකද වුනේ? ඉතින් අද මම මේ ගැන කතා කරන්න ඕනේ. ඉතින් මේ සංකල්පය හඳුන්වලා දුන්න චරිතෙට සාමාන්‍යයෙන් එයා දැන් විදේශගත වෙලා ඉන්නේනේ. ඉතින් එයා දැන් ඇයි මිනිස්සු කියන්නේ මිනිස්සු ඇයි එයා ගැන කතා කරන්නේ නැත්තේ? ඇත්තටම ඒක කතා කරන්න ඕන කාරණාවක්. මොකද ලංකාවේ මිනිස්සු හරි වෙනස් ටිකක් කියලා දන්නවනේ. ඉතින් ලංකාවේ මිනිස්සු එක පාරටම හිට් වේගෙන එනකොට එක පාරට මොකක් හරි හිට් වේගෙන එනකොට ඉතින් ඒක හොඳ දෙයක් නම් ඒකට තැනක් නැහැ. ඉතින් ඒක ලංකාවේ පුරුද්දක්. ඉතින් අපි දෙයක් මොන හරි දෙයක් කරන්න ඕනේ. එහෙම නැත්නම් අපි දෙයක් දෙන්න ඕනේ සමාජයකට හොඳ දෙයක්. ඉතින් මේ දේශාන් අමරසිංහ චරිතය කියන්නේ ඇත්තටම හොඳ දෙයක් දුන්න කෙනෙක්. ඉතින් එයාගේ මම දැන් ඔයාලට පෙන්නන්නම් එයාගේ ස්ක්‍රීන් රෙකෝඩ් එක මම පෙන්නන්නම් එයාගේ මේ පේජස් වලින් මෙයාට කතා කරලා තිබ්බ විදිය. එහෙම නැත්නම් මෙයා පේජස් වල පබ්ලිෂ් වෙලා තිබ්බ විදිය. මෙයා හිට් වෙලා තිබ්බ විදිය. එතකොට මෙයා නිවුස් පේපර්ස් වල මෙයාගේ සම්මාන වගේ දේවල් මම ඔයගලන්ට දැන් මෙතනින් දාන්නම්. ඉතින් ඇත්තටම මම කියන්නේ මේ වගේ චරිතයක් ගැන අපි සුපිරිම මේකින් ඉන්න ඕනේ. මම නම් මෙයා ගැන දැන් ඇත්තටම ෆලෝ කරනවා. මොකද මේ ලංකාවේ කොල්ලෙක් නිසා. ඉතින් ෆලෝ කරලා තමයි මම මේ වීඩියෝ එක අරන් ආවේ. එහෙනම් හැමෝටම මම මේ වීඩියෝ එකට ආරාධනා කරනවා. මම ඒගොල්ලන්ට දැන් ඔයාලට මම ස්ක්‍රීන් රෙකෝඩ් එක
ඔයගලන්ට පෙන්වන්න. එහෙනම් අපි ස්ක්‍රීන් රෙකෝඩ් එකට රයිට් ඉතින් ඇත්තටම මේ ඉන්නේ අපේ මේ දේශාන් සහෝදරයා. ඉතින් ඇත්තටම මේ දේශාන් අයියා මේ දේශාන් සහෝදරයා කියන්නේ ඇත්තටම ඉතින් වටිනා සම්පතක්. වටිනා මැණිකක් ඉතින්. මොකද මේ ලංකාවේ කෙනෙක්නේ. ඉතින් ඇත්තටම මේ වගේ කට්ටිය ඉතින් මට දුකට පත්වන කාරණාව තමයි මොකද මෙයාගේ මේ ලයික්ස් බලන්න ලයික් 16යි. එතකොට ලයික් 10යි. හරිද? ඉතින් මේ ලයික් 4යි. ඉතින් බලන්න මේ ලංකාවේ මිනිස්සු ඇත්තටම මොකක් හරි දැන් වෙන දෙයක් ගෙනාවොත් වෙන මොකක් හරි දෙයක් ගෙනාවොත් ඇත්තටම ඒගොල්ලෝ ඒක හිට් කරනවා. ඒ කියන්නේ මොන හරි වීඩියෝ එකක් හරි පෝස්ට් එකක් හරි තිබ්බොත් මොන හැල්ලක් තිබ්බොත් ඒක ඒගොල්ලෝ ඒක හිට් කරනවා. ඉතින් ඇත්තටම මේ වගේ දෙයක් එහෙම නැත්නම් මේ වගේ මේ වටිනා දෙයක් ගෙනාවොත් ඒකට ප්‍රතිචාර දක්වන්න කවුරුත් නැහැ. ඉතින් ඇත්තටම මම හරිම කනගාටු වෙනවා. ඇත්තටම ඉතින් මේ වගේ දෙයක් තියෙනවා නම් මේකට අනිවාර්යයෙන්ම මෙයාට මේ ලයික් කරන්න. මේ බලන්න ඇත්තටම දැන් මම දැන් වෙන පේජස් වල මම දැකලා තියෙනවා. ඉතින් මේ පේජස් වල ඇත්තටම හෙන මොකක් හරි හිට් එකක් ගෙනාවොත් ඒගොල්ලන්ට ලයික් 1k පන්නලා 2k පන්නනවා. මොකක් හරි කෙල්ලෙක්ගේ ෆොටෝ එකක් දැම්මොත් ඒකටත් 1k 2k පන්න. ඉතින් ඇත්තටම මේ වගේ කන්සෙප්ට් එකක් මේ වගේ රටට වැඩක් කියන මොකක් හරි ලෝකෙට වැඩක් දෙන දෙයක් දෙන්නොත් ඒකට ලයික් කමෙන්ට්ස් නැහැ. ඒක ඉතින් පුරුද්දක්. ඒක ඉතින් ඇත්තටම පුරුද්දක්. ඉතින් මම කියන්නේ අපි මේක අනිවාර්යයෙන්ම මේ කන්සෙප්ට් මේ තියෙන සම්පත මේ අපේ මේ දේශාන් සම්පත දේශාන් අයියව අපි ඉහළටම ගන්න ඕනේ. මොකද මේ කන්සෙප්ට් එක ලයික් එකයි. ඇත්තටම පට්ට කනගාටුයි. ඉතින් ගැම්මට ලයික් කරහල්ලා ඇවිල්ලා ගැම්මට ෂෙයා කරගන්න කට්ටිය කමෙන්ට් කරන්න. ඉතින් මෙයාගේ තව කට්ටිය මෙයාව මේවා කරලා තියෙන අයින්ට මම උගලන්ට ඒවත් වෙන මේ තියෙන්නේ මේ සුපිරි වැඩකාරයෝ කියලා දක්ෂයෝ මෙන්න මේකකින් එකක් දාලා තියෙනවා. ඉතින් මේ බුරුලා කියලා තව පේජ් එකකින් ඒගොල්ලන්ගේ මෙයාගේ ගැන කියලා දෙන ඇත්තටම මේ වගේ දෙයක් මේ වගේ රටට ලෝකෙට දෙයක් දෙන මිනිස්සුන්ට අනිවාර්යයෙන්ම තැනක් නැහැ. ඒක නිසා මම මේක ඕගොල්ලන්ගෙන් ඉල්ලන්නේ ඉතින් මේ බලන්න මේ අමුතු මිනිස්සු කියලා එක්කෙනෙක් දාලා තියෙනවා මේ TikTok බලන වෙලාවේ කියලා දේශාන් අපේ රටට සම්පතක් ඇත්ත. වැඩෙක් වුණත් පොඩි කෙල්ලෙක් තව පොඩි කොල්ලෙක් තව මාස අවුරුදු 32යි මේ අයියට වයස. ඉතින් ඇත්තටම මේ වගේ ඔයාට මේ වගේ පේජ් එකට ගිහිල්ලා ගන්න පුළුවන් මෙයාගේ විස්තර. මෙතන යාගේ පේජ් එක මෙයාගේ වෙබ්සයිට් එක. ඉතින් මේ වෙබ්සයිට් එකට ගිහලා මෙයාගේ සම්පූර්ණ තොරතුරු ඔබට ගන්න පුළුවන්. ඉතින් මම කියන්නේ මම මේ වීඩියෝ එකකින් අරන් ඉන්නේ කට්ටිය මෙයාට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න මෙයාගේ පෝස්ට් වලට හැමදාම ලයික් කරන්න. මොකද මේ වගේ සම්පතක් අපිට දිය වෙලා යන්න දෙන්න බෑ. මෙයා උඩට ගන්න ඕනේ. ඉතින් මම මේ වීඩියෝ එකකින් කට්ටියකින් ඉල්ලන්නේ කට්ටිය බලලා මෙයාට මේ පේජ් එකට මෙයාගේ පේජ් එකට ලයික් කරන්න බලන්න 295යි ලයික්ස් 303යි ෆලෝවර්ස්. ඉතින් මේ වගේ කන්සෙප්ට් එකක් දෙන පුද්ගලයෙක්ට ඇත්තටම මම කියන්න ඕනේ නැහැ මිලියන් ගණන් ඉන්න ඕනේ. ඉතින් අපි මෙයාගේ මේ පේජ් එකට මිලියනේ ගහලා දෙමු. ඉතින් කට්ටියකින් මම ඉල්ලන්නේ මෙයාව ගම්මටම ෂෙයා කරමු. එහෙනම් මම මේ වීඩියෝ එකෙන් කියන්නේ අන්න ඒ දේ. කට්ටිය මෙයාගේ පේජ් එකට ඇවිල්ලා ලයික් කරමු. මොකද මේ වගේ සම්පතක් අපිට ගෙලිහි දෙන්න. රයිට්. ඉතින් මෙයා තමයි මේ දේශාන් අමරසිංහ කියන මේ සුපිරිම බුලට් එක. ඉතින් මෙයාට මම කියන්නේ අපි ගිහිල්ලා මෙයාට ලයික් කරන්න, කමෙන්ට්ස් කරන්න, මෙයාව ෂෙයා කරන්න, මෙයාව ආයෙ අපි නග්ගලා ගන්න ඕනේ. මේ වගේ සම්පතක් මේ වගේ මැණිකක් අපිට ආයෙ දිය වෙලා යන්න දෙන්න බෑ. මෙයාව උඩටම ගන්න ඕනේ. ඉතින් අද මේ වීඩියෝ එකෙන් මොන හරි දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් අද මොන දෙයක් මේ සංකල්පය ගැන ඕගොල්ලෝ මොන හරි දෙයක් ඉගෙන ගත්තා නම් මේ වගේ කෙනෙක්ව ෆලෝ කරනවා නම් අනිවාර්යයෙන්ම මේක ෂෙයා කරන්න. මොකද මේ වගේ චරිතයක් අපිට ගිලිහි දෙන්න බෑ. මොකද මේක මෙයා ලංකාවේ කෙනෙක් නිසා. ඉතින් මම කියන්නේ කට්ටිය මේකට ෂෙයා කරන්න, කමෙන්ට්ස් කරන්න, ලයික් කරන්න. යාළුවන්ට හැම තැනටම මේක ෂෙයා කරලා මෙයාව අපි ඉහළටම ගන්න ඕනේ. ඉතින් එහෙනම් මම ඒකත් මතක් කරන ගමන් මම අතර ගිහින් එන්න ඔයාලට ජයම වේවා.